බුදුරජාණන් වහන්සේගේ පරම පිවිතුරු නිර්මල හදවතෙන් පැන නැගී සීලේ සුවඳ ස්පර්ශ කරගෙන අනන්ත සම්බුදු ගුණ සුවඳ ස්පර්ශ කරගෙන සම්බුදු මුව මඬලින් විහිදුන ධර්මයේ අපූර්ව සුවඳක් තිබුණා. ඒ සුවඳට කියනවා දම් සුවඳ. ඒ සදහම් සුවඳ කෙනෙකුගේ ජීවිතයට දැනුනොත් එයා තුළිනුත් සිල් සුවඳ විහිදෙනවා. එයා තුළිනුත් ගුණ සුවඳ විහිදෙනවා. ඒ වගේ අයට තමයි ගෞතම බුදු සසුනේ පිහිට ලැබෙන්නේ. ඒ නිසා ගෞතම බුදු සසුනේ පිහිට ලබා ගැනීම පිණිස අලුතෙන් ධර්ම ඉගෙන ගන්න පින්වන්තයන්ට අනුග්‍රහ පිණිස සෑම මසකම තුන්වෙනි සතියේ සෙනසුරාදා සවස 2 ඉඳලා 5 දක්වා මේ සදහම් වැඩසටහන පැවැත්වෙන්නේ.